Hi guys. ඔයගොල්ලෝ බලන්නේ නැති අද මොකද්ද මේ වෙනස කියලා. අද වීඩියෝ එක අන්බොක්සින් එක. Hi අද උදේ නැගිට ගමම ඩීල් එකක් දැක්කා හදිස්සියම. ඉතින් මේක ඉඳ තමයි අපිට මේ කතාවේ මේ ඉන්න එදවුත් ඒ ඩීල් එක පරක්කු කරන්න නැතුව ඉක්මනට වෙදෙන්න ගිහිල්ලා ඒක මොකක්ද කියලා බලන්න. Silhouettes of you are like a taunt. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and you don't understand. GoPro deal එක බං You don't ever wanna set me free. You know I'm addicted to you, and it's twisted. You've been gifted with the evil voodoo. Got me coming back for more, even when I've been screwed. Dolls full of pins, pierce my heart straight through. I got issues in my life. waterproof එකේ No, you got to remember actually it's waterproof na product la me charging port area full seal වෙලා දාන්න වෙයි. බැටරි වල කියන හරියට සීල් නැත්නම් වතුරට පුළුවන්. මේක රබර් චිප් තමයි ස්ටෝර් කරලා සීල් වෙලා නැහැ. වතුර කවරේජ් එක දෙන්නේ නැහැ. මොකද කියන වතුරට නැහැ. ඒ අපේ මොටර් පොඩ් එක වතුර ගේත් යන්නේ. ඒක දැනෙන්නේ අර දැන් පවර් බර්ස් එක සමානට ඩැමේජ් වෙනවා. ඒකම වෙනවා. ඊට පස්සේ බැටරි එක ක්ලෝස් වෙනකොට දුන්නොත් sitting there gaslighting and confusing. Was it me? Is it me? Am I deluded? I'm the one who's always sorry, the conclusion. Even though I offer all of the solutions. මේක තමයි item එක. මේක ඇවිල්ලා GoPro 11 black. GoPro Hero 11 black. ඉතින් මේක තමයි අද අන්බොක්සින් කරන්නේ. මේක කොහොමද හම්බුනේ කියලා කෙටියෙන් කිව්වොත් මම කොහොම හරි ෆෝන් එකේ බල ඉද්දී එනවා හොඳ ඩීල් එකක්. ඩීල් එක මට සෙට්. ඉතින් මම මේක ගත්තා. හැබැයි මම අරගෙන මට හිතුණා මේක මම යූස් කරන්න ගන්න කලින් ඔයගොල්ලන්ට පෙන්නලා අන්බොක්සින් එකක් කරලාම යූස් කරන්න ගන්න. එහෙනම් වැඩි කතා නැතුව අන්බොක්ස් කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ. බොක්ස් එක ගත්තොත් මෙතන තියෙනවා බොක්ස් එකේ ඇතුලේ තියෙන ඒවා තියෙනවා කැමරා එක තියෙනවා බැටරි එක තියෙනවා ස්ක්‍රූ එකක් තියෙනවා හෝල්ඩර්ස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ කැමරා සෙට් කරන දෙකක්. එතකොට මේ මෙතන තියෙන කේබල් එකයි මේ බොක්ස් එකයි. මේක හાર્ඩ් බොක්ස් එකක් තියෙන බොක්ස් එක. ආයි තියෙනවා මෙතන කැමරාවේ ස්ටර් ටිකක් මෙතනක් තියෙනවා. 27 මෙගාපික්සල් කියලා තියෙනවා. 5.3K යූස් කරන්න පුළුවන් කියලා තියෙනවා. underwater පුළුවන් voice control slow motion ඒ වගේ ගොඩක් තියෙනවා මෙතන. ස්පෙෂලි කියන්න ඕනේ මේක hyper smooth 5.0 quick app එක download කරගන්න පුළුවන් app store එකේ තියෙනවා Google Play Store එකේ තියෙනවා. එහෙනම් අපි unbox කරගමු. මෙතන තියෙනවා පොඩි මේක අපි අදපුවම තමයි ඒක එකක් වගේ බොක්ස් එකක්. ආයේ ඒක ඇතුලේ තියෙනවා මැනුවල් එක තියෙනවා. එතකොට පොඩි ඉන්ස්ට්‍රක්ෂන් එකක් තියෙනවා. ආයේ මේකේ පොතක් තියෙනවා. ඩොකියුමන්ට්ස් ඉතින් අපිට වැඩක් නැහැ. එතකොට ආයේ තියෙනවා අපේ GoPro 11 කැම් එක. අපි මේ ගැන කතා කරන එක පොඩ්ඩක් අපි පැත්තකින් තියාගමු. එතකොට ආයේ තියෙනවා කේබල් එක holders දෙකක් කැමරා කනෙක්ට් කරන එක. ආයි බැටරි එක ආයි මේක ක්ලිප් කරන යන්නේ. එතකොට අච්චරයි තියෙන්නේ බොක්ස් එකේ මුකුත් නැහැ. මේක පොඩ්ඩක් පැත්තකින් තියාගමු. මේක තමයි කැම් එක. මේකේ බැටරි එක දාගමු. අදින්න ඕන පස්සට. ඊට පස්සේ තමයි ඒක හැදෙන්නේ. බැටරි එක දාලාම බලමු අපි.
ඉස්සෙල්ලා අපි ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ ලොකේෂන් ඔන් කරන්න කියලා යනවා. ගොඩක් අය මේක ලොකේෂන් ඔන් කරනවා. හැබැයි මම මේක ලොකේෂන් ඔෆ් කරනවා. මොකද මට ෆොටෝ එක ගහද්දී ලොකේෂන් ඔන් වෙලා තියෙන්න ඕනේ නැහැ. ඊට පස්සේ මෙන්න මෙහෙම එකක් එනවා. මෙන්න මේ ක්වික් ඇප් එක ඇප් ස්ටෝර් එකෙන් අරගෙන මම ඩවුන්ලෝඩ් කරලා දාගන්න ඕනේ. ඉතින් ඔහොම තමයි GoPro එක අපි අන්බොක්සින් කරේ. මෙතනින් එහාට අපේ vlog ඔක්කොම වෙන්නේ මෙන්න මේ කැම් එකෙන්. එහෙනම් අපි ආයේ හම්බෙමු අලුත් vlog එකකින්.